අද යන්න යන්නේ ලොකු විශාල ගඟකට. මොකද අපේ ලිලි සුදු අම්මලා දිහා ඇවිල්ලා මඩත් නාගෙන ඔය ලස්සන පේනව නෑ මේ ලස්සන ඔය අපේ ඊලේ එන්න අපි දැන් යන්න යන්නේ ඇලට. අපේ සීයලා දිහේ තමා තියෙන්නේ ඇල. අපි යන් දැන් බලන්න. එහෙත් බල්ලෙක් ඉන්නවා මුට. මේ ඉන්නේ අපේ ගොන් ඊ. මේ මඩ නාලා පාන්දරම. අපි දැන් යන්නේ ඇලට එයාව හෝදන්න. ඔන්න ඔය සීයලා ගෙදර. මේ තියෙන සීයලා ගෙදර. මෙන්න තියෙනවා සීයලා ගෙදර. අර අතනින් තියෙන වෙල මෙයා දැක්කට පස්සේ කොහොම ඉඳිද්ද දන්නේ නෑ. යනවා. අයියෝ ඉවරයි. ඔය ඉන්නේ අනිත් එක්කෙනා කොටා. අම්බෝ. කොට්ටා. එන්න. මේ යාළුවෙක් ඉන්නවා කියලා පෙන්වන්න එපා. තව යාළුවෙක් ඉන්නවා අර අතන. එයා තමයි. ඔයා ඉස්සරහට යන්න. ඔයා ඉස්සරහින් අල්ලන් ඉන්න. මේ තියෙන්නේ ඇල. අම්මට සිරි. ඔය එනවා අපේ ගොංගි. නෑ. මෙන්න තියෙනවා ලස්සන වීව් එක. අපේ ගම උග්ගල්බෙල. මේ බලන්නේ ඔය ලස්සනයි. අර ඈතින් පේන්නේ ඔය තියෙන්නේ. ඔය තියෙන ක්ලෝස් එකට. ඒ එහෙම නෑ. දැන් ටිකක් හුරු වුණා කෙල්ල. එන්න. එන්න අපි දැන් එන්න. ඊයා මට හරියේ. වටේ එන්න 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 වට යන්න එන්න. එන්න එන්න. මේ තියෙන්නේ අපේ ඇල. අර අතන අර අයිනෙම තියෙන්නේ පාර. ඔය ඉන්නේ අපේ ගොංගි. අපේ ලිලි හාමු මේ ඉතින් ඔව් ලිලි. ලිලි ඇයි අනේ වයින් හදන්නේ? ඒ රස්නේ හොඳ වතුර ටික අනේ. අපිට නාන්න තිබ්බනම් ෂෝක්. දැන් ඔහොම වටේ ගිහිල්ලා. එන්න. එන්න ලිලි. ලිලි. යන් යන් බය වෙන්න. එයාට අල්ලන්න එයාට අල්ලන්න. ලිලි එන්න. එන්න. එයාට ඔය අර කුතුහලය තියෙන්නේ මේ කොහෙද කියන එක. යා. අව්. එන්න එන්න ලිලි. ඇයි ජරාවද? ජරාවලු වෙන්න. එන්න. යා යා. මෙයාට අල්ලන්න. පොඩ්ඩක් එන්න වීව් එක. මෙන්න බලන්න ලස්සන වීව් එක. අර අතන තියෙන බුබුල ලිඳක්. එතන අපිට නාන්න පුළුවන්. අපි ඒත් දැන් යන්නේ නෑ. ඔයගොල්ලන්ට වෙලාවක පෙන්නන්නම්. ඔය ඉතින් අපේ එක්කෙනා ලස්සනට එනවා ඔය. නානවා. නානවා. මාළු අල්ලන්න යන්නේ. මාළු අල්ලන්න යන්නේ. දැන් යන්, දැන් එන්න. අපි යන් අපි යන්. හා. ඉතින් එන්න මේ දැන් ටිකක් ආස හිතුනේ. ඔයා අර හිටන්, ඔයා හිටන්. ඈත ඉඳන් අල්ලන් ඉන්න යන්න. ආ යා යා. පොඩ්ඩක් ඉන්න ඔතන චුට්ටක් තියලා බලන්න යා මොකද කරන්නේ කියලා බලන්න. ලිලි මේ ෂෝක් නේද? ඈ? යා යා යා. එයා මෙතනින් ගෙනියන්න. එතන චුට්ටක් වතුර තියෙනවා මේ හරිය. යා යා. දැන් යනවා වතුරේ. එයාට හුරු නැතුවනේ. ඔය දැන් හුරුයි නැත්තම් කලින් කඩාගෙන බිඳගෙන යන්න හැදුවේ. ආ යා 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 ගොඩ යන් ගොඩ යන්. ආ ආසාවක් තිබ්බනේ නාන්න. ඈ ගඟක නාන්න ආසාවෙන් හිටියනේ. දැන් හරි ඈ. ආ දැන් යා ගොඩ ගොඩ ගොඩ. ආ ආ දැන් හරි යා. කොච්චර නිಷ್කලංක පැත්තක්ද කියනවා නම්. අරන් ටික මේ බලන්න අර අපේ සීයලා දිහේ. අර අපේ සීයලා දිහේ අර තියෙන්නේ අර ඈතින් පේන්නේ අපිට අපේ ගමේ ආරාමේ. අර තියෙන්නේ අපේ ගමේ ආරාමේ. මේ බලන්න ඔය ලස්සන ඔය ගෝයන් වැවිලා බලන්න. හරිම ලස්සනයි. යා. යා ලිලි යා. හිටියට එපා වෙන්නේ නෑ. ලිලි එන්න. එන්න එන්න එන්න. මේකට අල්ලන්න දැන් අල්ලන්න. ලිලි එන්න. ලිලි. එන්න එන්න. ඒ මගේ සෙරෙප්පු දෙකෝ අර අතන. පොඩි පොඩි. ඔක ඔෆ් කරන්න දැන්. ඔෆ් කරලා ආයෙ දාන්න. ඔර ඒ දෙන්න යනවා. අර අතන තව යාළුවෙක් ඉන්නවා. අපිට යාළුවෙක් වුණා ලිලීට නම් පෙන්වන්න දැන් බැරි එකෙක් තමා. එයාගේ නම තමයි කොට්ටු. මේ අපේ සීයලා නාන ලිඳ. ඔය දර නම් මනම්. ආ කොට්ටු කොට්ටු එයාගේ නැට්ටනේ. අප්පට අප්පට අප්පට. ඇති ඇති. එහෙනම් අදට අපි ගිහින් එනවා. ආයෙ වීඩියෝ එකක් අරන් එන්නම්. බයි.